කොහමද යාළුවනේ හදමුද ලස්සන ස්ටෝල් එකක් අඩුම වියදමකින් යාළුවනේ මේක මේ පුංචි ස්ටෝල් එකක් ඒ කියන්නේ පොඩි පොඩි දේවල් තියන්න ඕනමන්ට්ස් එතකොට යතුරු ටිකක් රිමෝට් එකක් මැගසින් එකක් මොකක් හරි ඉතින් මේ සාලේ මැද රූම් එකක තියන්න පුළුවන් පොඩි මේ ස්ටෝල් එකක් වියදම ගත්තොත් සිමෙන්ති කිලෝ 5යි ගියේ සිමෙන්ති කිලෝ එකක් රුපියල් 40 ගානේ ගත්තේ 45ක් 200යි රුපියල් 200යි රිම් එකක් නිකන් ඒක නම් මේ නිකන් හම්බුනේ රිම් එකක් සාමාන්‍ය යකඩ බඩු කඩේකින් ගත්තා රුපියල් 50ක් විතර වෙන්නේ අහක දාපු රිම් එකක් එතකොට බියර් බෝතල් 3ක් ගියා බියර් බෝතල් 3ක් බොන්න වෙනවා රුපියල් 20යි බියර් බෝතලයක් මැදිනුත් මම ලස්සන චූටි බොටල් එකක් දැම්මා මේ ඉන්දියන් සාමාන්‍ය චූටි බොටල් එකක් ඉතින් එහෙම බැලුවත් වියදම රුපියල් 400ක්වත් ගියේ නැහැ ඔව් රුපියල් 300ක්වත් ගියේ නැහැ රයිට් ඉතින් අපි හදමු මේ ලේසියම හදා ගන්න පුළුවන් ඕනම කෙනෙක්ට හදන්න පුළුවන් මේක හරි සිම්පල් රයිට් අපි හදමු යාළුවනේ මේ විදිහට රිම් එකක් අරගෙන පොලිතින් කොලයක් දාලා ෆ්ලැට් බීම් එක තියාගන්න එක සමාන බෝතල් තුනක් මම ගන්නවා මේ විදිහට බැලන්ස් කරලා තියාගන්න ඊට ටිකක් පොඩි බෝතලයක් මම ගන්නවා මැදින් තියෙනවා ඒක. ඇහි මට්ටමට හරි පුට්ටුලක් හරි තියලා බලන්න මේව ලස්සනට ගානට තියනවාද කියලා. යාළුවනේ මේ විදිහට සිමෙන්ති වලින් හොඳට පුරව ගන්න. සිමෙන්තිත් ලාභ හින්දා මම සිමෙන්ති විතරයි කලවම් කරේ, වැලි කලවම් කරේ නැහැ. සිමෙන්ති වලින් විතරයි දාගත්තේ මොකද රිම් එක විතරනේ. ගොඩාක් උසෙන්නේ නැහනේ. යාළුවනේ ඉතින් මෙච්චරයි කරන්න තියෙන්නේ. හොඳට සිමෙන්ති දාගෙන මේ පැත්ත නම් යට පැත්තට එන්නේ. ඒක නිසා මේ මෙහෙම ලෙවල් කර කර ඉන්න ඕනේ නැහැ. සාමාන්‍ය සිමෙන්ති දැම්මට පස්සේ ඔටෝම ලෙවල් වෙනවා. මොකද සිමෙන්ති වතුරයි නිසානේ. යාළුවනේ ටිකක් වේලුනහම මෙහෙම වතුර ටිකක් දාගන්න. එතකොට මේක වතුර එකත් හොඳටම උරනවා. හරි යාළුවනේ දවසක් විතර වේලුනා. අපි මේක අනිත් පැත්ත හරව ගමු. ෂා චොක්ලට් කේක් එකක් වගේ. ඈ කවුද යාළුවනේ මේ රිම් එකේ හිල් හදලා තියෙන්නේ? හැමදැනම හිල්නේ රිම් එකේ. මද රිම් එකක් ගෙනාවා මේ හිල්. යාළුවනේ වරදින්න පුළුවන් ටිකක් හැබැයි පැරදෙන්න එපා මේ රිම් එකේ හිල්නේ ඉතින් අර මං සිමෙන්ති විතරනේ දැම්මේ සිමෙන්ති වතුරයි විතරනේ ඒ වලින් චුට්ටක් එළියට ඇවිල්ලා මේක ඉතින් මේ මෙහෙම වෙන්න දෙන්න එපා මේ මාස්කින් ටේප් එකක් හරි රෙදි පටියක් හරි ඉටි කොලයක් හරි මොකක් හරි රවුමක් ඔතලා දාන්න එතකොට මේ වලින් සිමෙන්ති එළියට එන්නේ නැහැ මම බැලුවා මේ රිම් එක හිල් කරලා තියෙන්නේ කවුද කියලා රයිට් අපි අනිත් පැත්ත හරවලා තියාගමු වාව් ෆිනිෂ් කරගමු නේ. හරි යාළුවනේ දැන් හොඳට මේ තියෙන සිමෙන්ති පොඩි පොඩි මේ තැන් වල තියෙන ඒවා අයින් කරලා හොඳට හොදලා මේකත් හොඳට මතු කරගෙන පොඩි තට්ටුවක් දාලා මොකකින් හරි ලස්සනට ෆිනිෂ් කරගමු. යාළුවනේ මේ බොටල්ස් තුන තමයි කකුල් වෙන්නේ. එතකොට වෙනම අපිට ස්ටෑන්ඩ් ඕනේ නැහැ. ඒක උඩ තමයි තියන්නේ. ඉතින් යාළුවනේ හදන්න මේකෙදි විකුණන්නත් පුළුවන් මේ හොඳ ස්ටෝල් එකක්. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු travel with ලහිරු.